සුබ දවසක්. සිංහල බසින් හෙබ්‍රෙව් උගනිමු. බයිබලයේ හෙබ්‍රෙව් භාෂාව දැන ගැනීම කිතුණුවට අවශ්‍යද? මෙම කුඩා වීඩියෝ එකෙන් මම ඔබට ඉදිරිපත් කරන්නේ හෙබ්‍රෙව් චින්තනය ගැන පුංචි අදහස් කිහිපයක්. හෙබ්‍රෙව් චින්තනයේ පදනම් වන්නේ රූපක සහ අලංකාර මත. පැරණි භාෂාවේ විශේෂණ හා ගුණාත්මක පද නැති බව ඔබට දකින්න පුළුවන්. බොහෝ වාක්‍ය කෙටි, ඒ වගේම කෙලින්ම කරුණු දක්වා තිබෙනවා. උදාහරණයක් හැටියට අපිට එක වචනයක් ගත්තොත් ඒ වචනය ගැන අපිට දකින්න පුළුවන් එහි තිබෙනා වූ පිටතින් පෙනෙන වචනයට වඩා එහි ඇතුළතින් තිබෙනා වූ එමෙත එහි ගැඹුරින් සඳහන් වෙනා වූ කාරණාව ඊට වඩා විශාල බව අපිට තේරුම් ගන්න පුළුවන්. එක වචනයක් තුළින් බොහෝ අදහස් දැක්වීම කරලා තියෙනවා. උදාහරණයක් හැටියට කිද්රෝන් යන වචනය. දෙක වංශාවලිය පොතේ එහෙම නැත්නම් දෙක ලේකම් පොතේ 30 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ සඳහන් වෙනවා. ඒ දේව මාලිගාවේ තිබුණු අපවිත්‍ර දේවල් ඒ සියල්ල ගෙනහිල්ලා කිද්රෝන් වලට දැම්මයි කියලා තමයි අපිට සුද්ධ බයිබලයේ අපගේ පරිවර්තනවල අපිට දකින්න තියෙන්නේ. හැබැයි මේ කිද්රෝන් කියන වචනේ තේරුමක් තියෙනවා අඳුරු නැත්තම් මූසල කියන අර්ථයක් මේ වචනේ ගැබ් වෙලා තියෙනවා. ඒ අනුව ඕන උත්සාහ කරන්නේ ඒ අපවිත්‍ර දේවල් අර අඳුරු මූසල තැනට නැත්තම් අඳුරු මූසල ඔයට දැම්මයි කියන අර්ථය තමයි ඒකේ සඳහන් වෙන්නේ කියලා බයිබල් විශාරදයන් පෙන්වලා දෙනවා. එසේ නොමැතිවර කිද්රෝන් කියන ස්ථානයේ පමණක් නෙමෙයි එහි අර්ථයත් ඒ ගැබ් වෙන ආකාරය එහෙම නැත්නම් අර්ථයත් ඉස්මතු වෙන ආකාරයෙන් තමයි ඒ වචනය ඒ ආකාරයෙන් සඳහන් කර තිබෙන්නේ. එසේ නැත්නම් වෙන තැනකට ගිහින් දැම්ම කියලා ඉවරලා ඒක දාන්න පුළුවන්. එහෙම නැතුව කිද්රෝන් කියන වචනේම එතන යොදා තිබෙන්නේ ඒ අපවිත්‍ර දේවල් අපවිත්‍ර ස්ථානයකට මූසල තැනට අඳුරු තැනක ගිහිල්ලා දැම්මයි කියන අර්ථයෙන් තමයි ඒ වචනය විග්‍රහ කරලා තියෙන්නේ. ඒ වගේම අපිට දකින්න පුළුවන් ද්විතීය නීතිය කතාවේ නැත්නම් ද්විතීය කතාවේ ද්විතීය නීති සංග්‍රහයේ පොතේ 23 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදයට අනුව පොලිය මුදලක් දීලා පොලිය අය කිරීම සම්බන්ධව ඒක සඳහන් වෙනවා. ඒක පාපයක් හැටියට. පොලිය යන වචනයේට හෙබ්‍රෙව් භාෂාවේ භාවිත වන වචනය වන්නේ නෙෂෙක් කියන වචනය. මේ නෙෂෙක් කියන වචනය අපි ගත්තොත් එහෙම ඒකේ තියෙනවා තවත් අර්ථයක්. ඒ අර්ථය තමයි සපා කෑම නොහොත් දෂ්ට කිරීම යන්න. ඒ අනුව ගිනි පොලි ගැනීම සපා කෑමකට නොහොත් දෂ්ට කිරීමකට සමාන බව තමයි গুপ্ত ආකාරයෙන් අපිට දක්වා තිබෙන්නේ. නෙහෙමියා පොතේ පැහැදිලිවම පෙන්නනවා තමාගේ සහෝදරයාගෙන් පොලිය ගැනීම කොයිතරම් වැරද්දක්ද කියන එක එහි පෙන්වා දෙනවා. එහිදී උදාහරණයක් ඇටියට එහිදී විශේෂයෙන්ම පෙන්වන්නේ ඒ නෙෂෙක් නැත්නම් පොලිය කියන වචනයෙන් පෙන්වුම් කරනවා ඒක පොලිය ගැනීමක් හැටියට සාමාන්‍ය දෙයක් නෙමෙයි. ඒක තමාගේ සහෝදරයාට දෂ්ට කිරීමක්, තමාගේ සහෝදරයාට කරන අසාධාරණයක් බව ඒකින් තවදුරටත් තහවුරු කරලා දෙනවා. ඒ වගේම තමයි අපිට දකින්න පුළුවන් එමෙත් කියන වචනය. හෙබ්‍රෙව් භාෂාවේ මේ එමෙත් කියන වචනේ නිර්මාණය කරද්දී ඔවුන් සත්‍ය කියන අදහස නැත්නම් ඇත්ත ඒ කියන අදහසට සඳහා තමයි මේ එමෙත් කියන වචනය භාවිත වෙන්නේ. හැබැයි මේ එමෙත් කියන වචනේ ඔවුන් නිර්මාණය කරනකොටම නිර්මාණය කරලා තියෙන්නේ විශාල අර්ථයක් ඇතුව. ඒ සඳහා ඔවුන් පාවිච්චි කරලා තියෙනවා අලෙෆ් කියන අක්ෂරය, මෙම් කියන අක්ෂරය, ඒ වගේම ටව් කියන අක්ෂරය. මේ අලෙෆ් කියන අක්ෂරය හෙබ්‍රෙව් අක්ෂර මාලාවේ පළවෙනි අක්ෂරය. මෙම් කියන අක්ෂරය ඒ හෙබ්‍රෙව් අක්ෂර මාලාවේ මැදම තිබෙන අක්ෂරය. ඒ වගේම ටව් කියන අක්ෂරය හෙබ්‍රෙව් අක්ෂර මාලාවේ අවසාන අක්ෂරය. එතකොට මේ අක්ෂර තුන ඕන උපයෝග කරගනිමින් මේ එමෙත් කියන වචනේ නිර්මාණය කිරීමේදී ඕන් මේකින් පෙන්눔 කරන ලබන්නේ සත්‍ය කියලා කියන්නේ මුළු අක්ෂර මාලාවම අන්තර්ග්‍රහණය වෙන එහෙම නැත්නම් මුළු අක්ෂර මාලාවම එකට එකතු වෙන ස්ථානයක් හැටියට සත්‍ය කියන්නේ සම්පූර්ණ සත්‍ය. නිකන් සාමාන්‍යයෙන් භාගයට ඇත්ත නෙමේ සම්පූර්ණ සත්‍ය කියන අර්ථයම ඒ සත්‍ය කියන වචනය තුළ අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම තවත් ඔබට වචන කීපයක් ඔබට වචන දෙකක් මම ඔබත් ඉදිරියේ ඔබ සමග බෙදා ගන්නම්. හෙබ්‍රෙව් භාෂාවේ ව්‍යංජන අක්ෂර ඇති වෙන්නේ ඉස්සෙල්ලා අපි දන්නවා ඒකට ඒ සඳහා රූපාක්ෂර භාවිත වෙච්ච බව. මේ රූපාක්ෂර වලට විශේෂ අර්ථයක් තියෙනවා. ඒ රූපාක්ෂර වලට අනුව අලෙෆ් කියන අකුරේ සංකේතය නැත්නම් ඒ රූපාක්ෂරය වන්නේ මීහරකගේ අන්තට්ටුව.
එහි එක අර්ථයක් තමයි ශක්තිය. ඒ වගේම ළමෙඩ් කියන අක්ෂරයේ සංකේතය තමයි සැරයටිය. ඒ අනුව දෙවියන් වහන්සේ කියලා උන් ලියන්න උන් පාවිච්චි කරේ මේ L කියන වචනය. L කියන වචනේදී ඒතර අලිෆ් අක්ෂරයත් ළමෙඩ් අක්ෂරයත් තමයි උන් භාවිත කරන්නේ. ඒතර අලිෆ් අක්ෂරයෙන් සංකේතවත් වෙන්නේ ශක්තිය, ළමෙඩ් අක්ෂරයෙන් සැරයටිය නැත්නම් මඟ පෙන්වන්නා කියන අර්ථය. ඒ අනුව උන් දෙවියන් වහන්සේ කියන වචනේ දෙවියන් වහන්සේට යොදනකොට ඔවුන් ඒකෙදි අදහස් කරන්නේ ශක්තිමත් මඟ පෙන්වන්නා නැත්නම් ශක්තිමත් නායකයා කියන අර්ථය තමයි ඒ වචනේ තුලම අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ වගේම තවත් එක වචනයක් ඔබ ඉදිරියේ තවන්නම් ආබ් නැත්නම් ආව් කියන වචනය. මේ බෙත් අක්ෂරයේ මේ මැද ඩාගේෂ් තිත නැතුව අපි ශබ්ද කළොත් ඒක ආව් ව ශබ්දය තමයි ඉන්නේ. ඒ අනුව අලිෆ් අක්ෂරයයි ඒ වගේම මේ බෙට් අක්ෂරයයි මේ දෙක අරගත්තොත් එහෙම අපිට දකින්න පුළුවන් මේක ආබ් කියලාත් සමහරව උච්චාරණය කරනවා, සමහරව ආව් කියලාත් උච්චාරණය කරනවා. නමුත් මේ දෙකේම අර්ථය තියෙන්නේ පියා. ඒතර මේ පියා කියන වචනේ නිර්මාණය වෙලා තියෙන්නේ අලිෆ් කියන අක්ෂරයේ ශක්තිය, ඒ වගේම බෙත් කියන්නේ නිවස. ඒතර නිවසේ ශක්තිය නැත්නම් නිවසේ නායකත්වය කියන අර්ථයේ සහිතව තමයි ඒ පියා කියන නැත්නම් තාත්තා කියන අර්ථය ඕන් ඒ තාත්තා කියන වචනයම ඕන් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ අනුව හෙබ්‍රේය භාෂාවේ ඒ වචනයක් පවා නිර්මාණය කිරීමේදී ඔවුන් ඊතරම්ම සැලකිලිමත් වෙලා තියෙනවා. හැම වචනයකම විශාල අර්ථයක් තියෙනවා. වාක්‍ය ගණනකින් කිව හැකි අර්ථයක් එක වචනයක් තුළ තියෙනවායි කියන එක අපිට දකින්න පුළුවන්. මම මෙතන අද දවසේ නවතිනවා. මේ වීඩියෝ මාලාව සමග තවදුරටත් රැඳී සිටින්න කියලා ඉල්ලා සිටිනවා. ස්තුතියි. ජේසුස් පිහිටයි.